ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ අමුතු ප්‍රොඩක්ෂන් YouTube channel එකත් එක්ක එකතුලා ඉන්න යාළුවෝ හැම දෙනාටම. ඔන්න අපි අද අපේ පළවෙනි traveling video එක කරන්නයි යන්නේ. ඉතින් ඔයාලා දන්නවනේ අපේ එක කැටගරියක් තමයි traveling කියන්නේ. ඉතින් අර කතාවක් තියෙනවානේ ඕනම දෙයක් කරන්න කලින් ගමෙන් පටන් ගන්න ඕනි කියලා. අන්න ඒ හින්දා අපි අද ආවා අපේ ගමේ පන්සලකට. හැබැයි මේක ගමේ පන්සලක් වුණාට ඓතිහාසික රජ මහා විහාරයක්. ඉතින් අපි මේ අද ඇවිත් ඉන්න තැන ගැන පැහැදිලි කරොත් මේකේ මකුලාන රජ මහා විහාරස්ථානයට තමයි ඇවිල්ලා ඉන්නේ. ඔයාලා පොඩ්ඩක් පැහැදිලි කරන්නම් මෙතෙන්ට එන විදිය. කුරුණෑගල මහනුවර ප්‍රධාන මාර්ගයේ ඇවිල්ලා මාවතකම නගරයෙන් බරන්දන පාරේ කිලෝමීටර් 4ක් යනකොට තමයි මේ ඓතිහාසික මකුලාන රජ මහා විහාරස්ථානය ඔයාලට හම්බෙන්නේ. ඉතින් මකුලාන රජ මහා විහාරස්ථානයේ පඩිපෙළ නැගගෙන තරමක් දුරට උඩට ඇවිල්ලා තමයි මම මේ වීඩියෝ එක ඔයාලට කරන්නේ. අපි එහෙනම් මෙතනින් එහාට උඩට ගිහිල්ලා බලමු කොහොමද මේ ඓතිහාසික මකුලාන රජ මහා විහාරස්ථානයේ සුන්දරත්වය කියලා. එහෙනම් අපි උඩට යමු. හරි, දැන් මම ඇවිත් ඉන්නේ ඓතිහාසික මකුලාන රජ මහා විහාරස්ථානයේ චෛත්‍ය රාජයා අභියසට. ඔයාලට මගේ පිටුපසින් පේන්නේ චෛත්‍ය රාජයා. ඒ වගේම ඔයාලට මගේ ඉදිරිපසින් බලා ගන්න පුළුවන් කුරුණෑගල නගරය මේ චෛත්‍ය අභියසට පෙනෙන ආකාරය. හරි, දැන් මම මේ ඉන්නේ මේ විහාරස්ථානයේ ඉතිහාසය පිළිබඳ තියෙන එකම සාක්ෂිය ළඟ. ඒ තමයි මේ මෙතනින් ඔයාලට පේන්නේ පුරාණ සෙල්ලිපියක්. දැන් ඔයාලට මගේ පිටුපසින් මේ පේන්නේ මේ රජ මහා විහාරස්ථානයේ පිහිටා තිබෙන පුරාණ මහා විෂ්ණු දේවාලයයි. දැන් නම් මේ වෙලාවේ මේක වහලා තියෙන්නේ. දැන් මං ඉන්නේ මේ විහාරස්ථානයේ තියෙන වැදගත්ම ස්ථානයක් ළඟ. ඒ තමයි කළුදිය පොකුණ. ඇත්තට මේ කළුදිය පොකුණ ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා උමගක්. මේ ගමේ පැරණන් කියන විදිහ නම් මේ උමගේ අනිත් කෙළවර තියෙන්නේ ඓතිහාසික රිදී විහාරයලු. අපිට තාම නම් හිතා ගන්න බෑ මේ වගේ උමගක් මෙතන ඉඳන් රිදී විහාරයට හැදුවේයි කියලා. නමුත් කොහොම වුණත් ගම්වාසියන් කියන විදිහට නම් මේ විහාරයෙන් මෙතන ඉඳන් මේ උමගේ අනිත් කෙළවර රිදී විහාරයෙන් තමයි මතුවෙනවා කියන්නේ.
ඉතින් එහෙනම් මෙතනින් අපේ පළවෙනි ට්‍රැවලින් වීඩියෝ එක ඉවරයි. ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පාත තියෙනවා රතු පාටින් subscribe කියලා බටන් එකක්. ඒක ඔබලා subscribe වෙන්න. ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන notification bell එකත් on කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක කාට හරි වටිනවා කියලා හිතෙනවා නම් share කරන්න. ඔයාලගේ අදහස් comment section එකේ දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් ළඟදීම හමු වෙමු.